తెలుస్తానాయి తెలం సర్ణయ్యక్క కూదనంగి పటంగరం ఉదక్క ఉన్నాయి. ఓకే ప్రిన్సిపల్ సీలు దినాటమ తెరువన్ సరణ ప్రార్థనా కరమి అపి అత వెడసటహన ఆరంభ కరం ఫలమున్ మాపి బుద్ధ్రజానన్ మహాన్సే సరణయము దివను ధర్మరత్నే సరణయము తెవనువ ఆర్య మహా సంగరత్నే సరణయము దివనువద తెవనువద బుద్ధరత్నయే ధర్మరత్నయే సంగరత్నయే సరణయము సతున్ మరీమిన్ వెలకీమట సురకం కిరీమిన్ వెలకీమట పంచకామ్యాన్గిన్ వెలకీమట బొరుకీమిన్ వెలకీమట మత్పెన్హ మద్రవిభావితేన్ వెలకీమట అపి ముళు హదవతిన్ అధిష్టాన కరగని అద దినే వెడసటాన కరగని ఆమ సందహా అప గురుదేవోత్తమయానన్ మహాన్సేగే దీపానమద అవసర ఇల్లా సిటిము అపి జీవతులా ఇన్నకొట అపే కయట అపి కొచ్చరన సలకనో అది బలన్నకో బడగిని కీరినకొటము కేమదినో బడగిని నొకియత్ కేమదినో వత్రు పిపాసి అతి వెన్నత్ కలి ఏకేక భీమ వర్గ దినో ఏవగేమ బహిశ్రావే ఏవత్ దనీమక్ అతి వినకొటమ ఏ బహిశ్రావే సిద్ధ కరణో ఏ తపి అపే హితగిన హితాన్ని కొచ్చర అడివింద్ అపి హితట వ్యాయామ దిన్న హొంద దేవాల్ దిన్న నరక దేవాల్ బెహర కరన్న అపి హితాన్ని నెహె నము అపిట మే కాయగన వగేమ హితగన సిహియ యుద్ధన్నాయి మే భావనవపి యుద్ధాగాన్ని బలన్నకో కాయట హొంద దేవాల్ దినవ వగేమ హొంద ఆహార దినవ వగే హితట హొంద ఆహార టిక దెన్న పులువన్న అపే కాయం అనవశ్య దేవాల్ ఇక్మనిమ బెహర కరన్న వగే హితనో అకుసల్ సితివిలి ఇక్మనిమ్మ బెహర కరగాన్న పులువన్న మే హితకాయ దిఖమ సమకరగాన్న పులువన్న అపిట కోపమలన ఇక్మంట సమాధి మత్ హిత అతి కరగాన్న పులువాంగ్ వేయిద ఏ వగేమ కుసలే పిహిటన్న పులువాంగ్ వేయిద అపి మే విధియట మే జీవితే మే వెడకటేతు కరగని అని అతరతురేమ మే భావనావత్ కరగన్న ఉత్సాహకరము నతి నా అప్పుడు మే జీవితే వెలావాక్ నతి వెలాయన్న పులువా మే పయా తప్పి ఇందుగాన్ని కొచ్చరనం వెడకటేతు అతరేద ఏ ఉన్న తప్పి దవసే మే విధిహట కాయట వగేమ హితట వ్యాయామ్యాక్ దిన్న ఉత్సాహకరం అనవశ్య దేవాల్ ఇక్మని బెహర కరల హొంద దేవాల్ మదిన్న ఉత్సాహ కరో అపిట మే సామాన్య జీవితే మే వెడకటేదు అతరతురే కుసలే రసకరగన్న పులువా బలన్నకో ఇరవగే హెమోటమ సమానవ ఎలియదినో వగే అపిట మైత్రీహిత ఎతికరగన్న పులువాంగ్ ఏక కొచ్చర నాం వాటినో అద్ద అపి ఉత్సాహకరం టికెన్ టిక ఉత్సాహకరం మే జీవితేమ మే మైత్రియం పిరెన్న అపిట పులువాంగున అపి హిత సమాధి కర మే ఇందగన్న కొటం అపిట గెనెన్న పులువాంగ్ వేది ఏ సందహా అపి ఉత్సాహకరము అపిట మే కుశలయాక్ ఎతివెన హెమ మొహతకెదిమ నిరామిస వేదనవాక్ అతి వినవ అకుసల్ సిద్ధలది సామిస వేదనవాక్ అతి వినవ మే ఆకారేట అవి మే పంచ నీవరణ వేదనా పెత్తిన తందునగన్న బలము మేమాపిట పార్యాంక ఇందుగన కరన్న వెలావాక్ నెహే
අපි හිත යොදමු අපේ වැඩ කටයුතු අතරතුරේම, අපි ඉවුම් පිහුම් කරන අතරතුරේම, අපි දරුවන්ට උගන්වන අතරතුරේම, කාර්යාලේ වැඩ අතරතුරේම මේ මෛත්‍රියත් අපි හිතට නගා ගන්න උත්සාහ කරමු. ඒ වගේම අපි බහිස්රාවය සිද්ධ කරනවා වගේම අපේ හිතට එන අනවශ්‍ය සිතිවිලි, අකුසල් සිතිවිලිත් අපි බැහැර කරන්න උත්සාහ කරමු. මේ විදිහට අපි මේ බුදුගුණ, මෛත්‍රිය වගේ දේවල් හැමදාම පර්යංකේදී අපිට කරන්න වෙලාවක් නැහැ. අපි පර්යංකේදී උත්සාහ කරන්න ඕනේ මේ විදර්ශනාව, ඒ කියන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම අපේ හිතට ලං කරගන්නයි. ඒ මොකද අපිට මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම වැඩි හුරු නැහැ. ඒවා අපි පර්යංකේ ඉඳගෙනම හිතන්න ඕනේ. මේ කය අනිත්‍ය වෙන හැටි ඒවා අපිට හුරු නැහැ. මොකද අපි හැම වෙලාවෙම ඉන්නේ නිත්‍ය සංඥාවේ. මම ඉන්නවා, මම අඳිනවා, මම කනවා කියන නිත්‍ය සංඥාවේ. ඒ නිත්‍ය සංඥාව උඩ ඉඳගෙනමයි අපි අනිත්‍ය බලන්නේ. එතකොට අපිට මේ අනිත්‍ය කවදාවත් වැටහෙන එකක් නෑ. ඒ නිසා අපි මේ නිත්‍ය සංඥාව ටිකෙන් ටික දුරු කරගෙනමයි අනිත්‍ය වඩන්න ඕනේ. මේක ආකාරයට අපි උත්සාහ කරමු. මේ ජීවිතේම, මේ වැඩ අතරතුරේම මේ බුදු ගුණය, මෛත්‍රිය වැඩෙන ආකාරයට මේ පර්යංකේදී මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම මේ කයේ, මේ හිතේ දකින්න උත්සාහවන්ත වෙමු. එහෙමනම් මේ ආකාරයට අපිට මේ ත්‍රිලක්ෂණය වටහා ගන්න බාධාවක් ඇති කරන්නේ මේ පංච නීවරණයන්නේ. ඒ කියන්නේ අකුසලයන්නේ. මේ පංච නීවරණයන් අපි හඳුනගන්නෙත් නැහැ. මොකද අපිට ලෝභයක් එන බව අපි දන්නෙත් නැහැ. නමුත් අපිට ද්වේෂය නම් ටිකක් ප්‍රකටයි. මේ ලෝභ සහගත සිතිවිලි වේදනා පැත්තට දාලා අපිට බැලුවොත්, ඒ කියන්නේ මේක නිරාමිස වේදනාවක්ද සාමිස වේදනාවක්ද කියලා හඳුනගත්තොත් ඒක ඊට වඩා ප්‍රකට වෙන්න පුළුවන්. අපි උත්සාහ කරලා බලමු. වේදනා තියෙන්නේ නම ආකාරයක්. සැප, දුක්, උපේක්ෂා වශයෙන් තියෙනවා. සැප වේදනාව සාමිස නිරාමිස වශයෙන් බෙදෙනවා. දුක් වේදනාවත් සාමිස නිරාමිස වශයෙන් බෙදෙනවා. උපේක්ෂා වේදනාවත් සාමිත නිරාමිස වශයෙන් බෙදෙනවා. අපි හැම වෙලාවෙම උත්සාහ කරන්න ඕනේ නිරාමිස වේදනාවකට හිත තබන්නයි. මේ ආකාරයට අපි බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණ කදම්බය සිහි කරගන්න. තමන්ටම මෛත්‍රී සහගත වෙන්න. තමන්ට වගේම අපේ ගෙදරා අයට මෛත්‍රී සහගත වෙන්න ඕනේ. ඒ වගේම අපේ ගමේ, අපේ පළාතේ, අපේ රටේ අයත් අපි සිහි කරගන්න ඕනේ. මේ සියලු දෙනාම මෛත්‍රී සහගත වෙනවා නම්, මෛත්‍රියෙන් තෙමිලා යනවා නම් කොච්චර හොඳද. ඒ හැම දෙනාම සුවසේ ජීවත් වේවි. අපි මේ මෛත්‍රිය, බුදු ගුණය කිසිම වෙලාවක වචනයට සීමා කරන්න හොඳ නෑ. අපිට වචනය ගිලිහිලා යන්න පුළුවන්. නමුත් අපි මේක හිතටම ලං කරගත්තොත් අපිට වචන නැති වුණාට කමක් නෑ. හිත මෛත්‍රියෙන් පිරේවි, වචන නැති වේවි. ඒ වගේම හිත කරුණාවෙන් පිරේවි, වචන නැති වේවි. මේ ආකාරයට අපි වචනේ හිර වෙන්න හොඳ නෑ. මුළු හදවතම, මුළු ශරීරයම, මුළු ලෝකයම, මුළු ලෝකේ ඉන්න සියලු දෙනාම එක හිතකින් මෛත්‍රියෙන් තෙමා ගන්න අපිට පුළුවන් වෙන්න ඕනේ. ඒ වචන වලින් නෙමෙයි, ඒ චිත්ත ධාරාවෙන් ඒක කරන්න ඕනේ. මේ ආකාරයට අපි මේ අනිත්‍යත්, ඒ වගේම දුක්ඛ ස්වභාවයත් අපි බොහෝ විට අත්දකිනවා. බලන්නකෝ, අපි කෙනෙකුගේ ලෙඩ, දුක, කරදරයක් දැනුණු වෙලාවට අපිට කොච්චරනම් මේ දුක්ඛ ස්වභාවය, අනිත්‍ය ස්වභාවය
හිතට නගා ගන්න පුළුවන්ද? නමුත් අපි අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය හිතන්නේ නැතුව නিত্য සුඛ විදිහටමනේ අපි හිතන්නේ. අපි නিত্য සංඥාවේ ඉඳලමයි අනිත්‍ය බලන්නේ. ඒක නිසා ටිකක් අපි ඊට වඩා ගැඹුරින් හිතන්න පුරුදු වෙමු. මේ ආකාරයට හිත භාවිතයට ගන්න නම් මේ පර්යංක ඉඳගෙන අපි හිත ඒකාග්‍ර කරගන්න ඕනේ. බලන්නකෝ මේ හුස්ම රැල්ල හිත තියෙනවා, හිත තියෙනවා, හිත පිට යනවා. මේ වගේ හිතන්නේ නැතුව අපි නිදහසේ හුස්මේ හා මෙහා යන විදිය ටිකක් බලන් හිටියෝ. භාවනාවක් කරනවා නෙමෙයි, මේ හුස්ම බලන් ඉන්නවා විතරයි කියලා අපි ටිකක් හිතුව මේ හිත එකඟ වෙයි. එතකොට හිතට වෙන කරන්න දෙයක් නැත්තම් මොකද? බහිස්රාවය වගේම අපි අපේ හිතට එන අනිත් දේවල් ඉක්මනින් අපි බැහැර කරලා දැම්ම හිතට අරමුණක් නැහැ. එහෙනම් එතකොට හිත ටිකක් වෙලා මේ හුස්ම රැල්ලේ රැඳිලා ඉන්නේ. හුස්ම රැල්ල දෙක තුනක් එහා මෙහා යනවා පෙනේවි. එතකොට අපිට අපේම මේ හිතේ නීවරණයන්ගෙන් තොර වෙච්ච බව දැක ගන්න පුළුවන්. අපි මේ බව අත්දකින්න මේ භාවනාව කෘතිමව කරන්නේ නැතුව මුළු හදවතින්ම මේ භාවනාවේ දෙන්න අපි උත්සාහ කරමු. එතකොට අපිට මේ ජීවිතේම මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම දැක ගන්න ප්‍රභාෂර හිතක් ඇති කරගන්න පුළුවන් වේවි. අපි මේ ඒ සඳහා අවස්ථාවක් කරගනිමු.
මේ ආකාරයට අපි මේ ජීවිතේ ගත කරගෙන යන අතරතුරේදී අපි කායිකවත් මානසිකවත් දුක්ඛ ස්වභාවයට පත් වෙනවා බලන්නකෝ මේ ආකාරයේ කයක් පරිහරණය කරනකොට කයක් භාවිතයට ගන්නකොට මේ විපරිණාම දුක්ඛයට ඒ කියන්නේ කයේ වෙනස් වීම වලට අපි හැම විටම භාජනය වෙනවා ඒ නිසාම අපි දුකටපත් වෙනවා ඒ විතරක් නෙමෙයි මේ අතරක් නැතුවම හිතට ගලාගෙන එන සංස්කාර නිසා මානසික දුක්ඛයනුත් ඇති වෙනවා මේ ආකාරයට අපි ටිකක් දුක්ඛ ස්වභාවයත් අවබෝධ කරගන්න ටිකින් ටික මහන්සි ගන්න ඕනේ ඒ වගේම මේ හිතක් ඇති වෙලා නැති වෙලා යනකොට හිතේ අනිත්‍ය ස්වභාවය ඒ වගේම අතරක් නැතුවම සිතවිලි හිතට ගලාගෙන එනකොට මේ හිතේ අනාත්ම ස්වභාවය මේවා දැන් අපිට ටිකක් තේරෙනවා මේ ආකාරයට අපි මේ ත්‍රිලක්ෂණය සිහියට නගා ගනිමු අපි ඉහළම කුසලයට ටිකෙන් ටික ළඟාවමු ඒ වගේම අපි එකතු වෙලා කරපු මේ පින අපේ ගුරු දේවෝත්තමයාණන් වහන්සේට අනුමෝදන් කරමු. උන්වහන්සේ නිදුක් නිරෝගී වේවා, සුවපත් වේවා, පාරමී ධර්මයන් සම්පූර්ණ වේවා. පතන්නා වූ බෝධියකින් නිවනින් සැනසීමට මේ පුණ්‍ය ධර්මය හේතු ආසනා වේවා කියා අපි ඉතිසිතින් ප්‍රාර්ථනා කරමු. ඒ වගේම සියලුම ලෝකපාලන ශාසන පාලන ආත්මාරක්ෂක ඉෂ්ඨකාන්ත දෙවි දේවතාවුන්ට මේ පින් අනුමෝදන් කරමු. ඒ සියලු දෙනා නිවනින් සැනසේවායි ප්‍රාර්ථනා කරමු. මේ සක්වලේම ඉන්න සියලු දෙනා අපි සිහියට නගා ගනිමු. අපාය හතරක් තියෙනවා මේ මනුස්ස ලෝකේ තියෙනවා දිව්‍ය ලෝක හයක් බ්‍රහ්ම ලෝක දක්වාම තියෙනවා මේ සියලු දෙනාටම මේ පින් අනුමෝදන් කරමු ඒ සියලු දෙනාම නිවනින් සැනසෙන්න කියා ප්‍රාර්ථනා කරමු එහෙනම් සියලු දෙනාටම මෙත්සිත ප්‍රාර්ථනා කරමින් අපි අද වැඩසටහන නිමා කරමු සියලු දෙනාටම තෙරුවන් සරණයි ඉවන්සයි අප විනාඩි 40ක් පුරා භාවනා කරමින් රසකරගත් සීලුම කුසල් පළමුව අප ගුරු දේවතුන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ උතුම් නිර්වාණ ශාන්තිය පිණිසත් වෙනවා අපගේ ඒ ගුරුතුමිය සංඝ ගුරුතුමියට නිදුක් නිරෝගී බව ලැබේවා සීලු පාරමිතා සම්පූර්ණ කරගෙන සතුටින් සහලුවේ මේ ධර්ම මාර්ගයේ යමින් උතුම් නිවාන සම්පත්තිය සාක්ෂාත් කර ගැනීමට මේ සියලු කුසල් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබ හැම දිනකටත් දිනක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. සාදු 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 සාදු. ඉෂා කමිස් නිදුක් නිරෝගී වේවා. දීර්ඝායුෂ ලැබේවා. චතුරාර්ය සත්‍ය දකිවා වහාම අවබෝධ වේවා. සියලු දෙනාට තිරුවන් සරණයි අක්කා. තිරුවන් සරණයි. කොහොමද සනීපේ ඉන්නව නේද? ද සාමාන්‍ය. සනීපෙන් ඉන්නව අක්කා. ඔව් හොඳයි හොඳයි. චුට්ටක් අත යන්තම් අතන විදෙන වෙනට ඉගෙතින් ගන්න මේ හැරෙන්න හොඳයි. අද චුට්ටක් හිත විසිරුණා. මේ ඒකත් ඉතින් අර විදිහට අනිත්‍යය දාලා බලන්න ඕනනේ. අද ටික දවසකින් හින්දාද? ඔව් මං හිතන්නේ ඒක තමයි. ඊට දන්නේ හොඩක් මං ඉතිය විද්‍යාවක් චුට්ටක් පුටුව චුට්ටක් ඇල පුටුවක් එකකින් හරි අමාරු වාඩි වෙනවා. ඒක නිසාද දන්නේ. සීතලට අර පොඩ්ඩක් බිම එහෙම වාඩි වෙන්න ටිකක් කම්මැලි ගතියක් තියෙනවා. තව ගොඩක් සීතලෙන්
ඒක හිර වෙන්න ඇති අකර කුසීත බවත් එක්කත් මේ කුසීත බවට ගැලපෙන්නේ මරණ සතිය. ඔව් නේද? ඒක තමයි. සිත කර්මන්නේ වෙන්නේ මරණය සිහි කරහම. ඔව් ඒකත්. මරණ සතිය. එතකොට එහෙම ඒ ඒ කමටහන්ට ගියා නම් හරි එතකොට. ඔව් නේද? මේ නංගේ අර පංච උපාදානස්කන්ධේ අනිත්‍ය මෙනෙහි කරන අර මම මේ ළඟදි පේන පින්දුම සූත්‍රය ඇහුවා. පින්දු පිඩුවක් වගේ රූපය වේදනා ආදී බබුල සංඥාවර තීන මිරිඟු වර වද වීමද. එතකොට මම හඳුරගින්න තේර ඇහුවා. ඒක අපිට මේ භාවනාවේදී පාවිච්චි කරන්න බෑ නේද? ඒ අර රූපය ගැන හිතනවන අර යන විදියටම යන්න ඕනේ. රූප 28 එකෝ දෙතිස් ගුණ බය වශයෙන් හරි එහෙම බලනවා මිසක් අර විදියට හිතන්න බැරිද? භවනා කරන වෙලාවෙ බෑනේ. රූපේ පෙළ පිටක් වගේ කියලාද? ඔව්. ඒක හිතුවට හිතුවට ඒක භවනාට ගන්න බෑනේ නේද ඒක? ඒක මේ පර්යංකේ නැතුව කනිත්ලාවට ගන්න පුළුවන් බෑ. ඒක ගන්න ප්‍රයෝගිකව ගත්තොත් දැන් අපි කාගේ හරි රූපයක් දැකලා ඒකට මේ ඇලෙනවනේ, එක්ක ගැටෙනවනේ. අන්න ඒ වෙලාවට ඒක සිහියට ගන්න පුළුවන් මේ රූපය කියන එක ඉතින් මෙහෙම පෙනපිඩක් වගේ එකක් නේ. මං ඇලුනට ගැටුනට කියන හාතින්ගේම අජ්ජත් බහිද දෙකම ගලපන්න පුළුවන්. තමන් ගැන අර ගොඩක් හිතෙන, තමන් ලස්සන කරන ඒ වගේ ඒ වගේ තමන්ගෙම රූප කාය අරමුණු කරලත් පුළුවන්, බාහිරේ කරමුණු පුළුවන්. ඒකට ඉතින් පර්යන්ක ඉඳලා ඒ විදිහ මනසිකාරයක් පවත්තන්න ඕන්න පුළුවන්. ඒකට පෙළපිඩක් වගේ වෙන්නේ කියලා ඒ ඉතින් ධර්ම මනසිකාරයම තමයි එතකොට එන්නේ. ඒක සමාධිය වැඩිමක් වෙන්නේ නැහැ නෑ, එතන විපස්සනාව වෙන්නේ අක්කා. සමාධිමත් හිතක් කියන්නේ එකම එල්ලයක් ඔස්සේ එකම එල්ලයක් අරමුණු කරගෙන පරම්පරාවක්ම ඇති කරගන්න එකනේ. ඔව්. අජ්ජත් බහිද්ද විසිරුණා කියලා කියන්නේ මෙතන විපස්සනා. ඔව්. මිදස්සේ මම දැන් ඒකත් හිතන අතරේ ගොඩක් වෙලාවට දැන් ටෙලිවිෂන් එකේ ඔය හොඳ නැහැ කියලා දන්නවා. අර මේ එක එක ප්‍රෝග්‍රෑම්ස් බලන්න පුරුදු වෙලා දැන් කොයියනේ වා එහෙම නැත්තම් අර වෑන් ලයිෆ් කියලා එකක් තියෙනවා. අඩුවෙන් බඩු අඩු කරගෙන වෑන් එකක ජීවත් වෙන ඒ වගේ. ඉතින් අර හිතන්නේ මේ මොකක්ද ඒකද කියන්නේ, දේවල් අඩු කරගන්න ඒවාට ඒකට ටිකක් ඇඩික්ට් වෙලා වගේ. ඒවත් ඉතින් අක්කා එහෙම බැලුවා කියලා නැහැ. ඉතින් ඒක උවමනා. හැබැයි එතන හැම වෙලේම ඔය පංචස්කන්ධය දකින්න නම් එතන තියෙන්නේ කාමය, සාමිස සුඛය. ඔව්. ඒ විදිහට දැකගෙන අක්කා ඒක බලන්න ඕනේ ඉතින්. ඒ ඇති ඒකත් කාමච්ඡන්දයක් තමයි වෙන්නේ එතන අනිවාර්යයෙන්ම. ඔව්. නිර්වාණ සුඛයක් නෙමෙයිනේ ඉතින්. නෙමෙයිනේ. ඔව්. ඔව්. ඒක ඒ විදිහට තව කෑම ඒව එහෙමනේ ඉන්නේ ඔස්සේ. එතකොට ඉතින් අර අපි නොදෙනිම ඒ තැන්වල සාමිස සුඛය හා කාමච්ඡන්දයට ඔව් සමහරක් ඒවා ඕගනයිස් කරන හැටි දැන් කොහොමද දවස් පහට කෑම කපලා ආරන් තියෙන ඒවා මේවා ජීවිතයටත් අවශ්‍යයි වුණාට ඉතින් ඒක අනිවාර්යෙන්ම දන්නේ නෑ ඉතින් ඒක අක්කා මේ ඒක ඒ විදිහට බලන්න ඒක මම මේක කරන්නේ මොකද හේතුව නිසා නිරාමිස සුඛයක් ලබාගෙන යාම සඳහා ඉතින් මේක ප්‍රයෝජනෙට ගන්න විදිහට මේ හැම එකක්ම ඒ විදිහට ගලප ගන්නයි තියන්නේ අක්කා. ඔව්. ඒක මේ කරන්න හේතුව කියලා. ඔව් මේක කරගන්නේ මේ විදිහට
සැකගෙන කරගන්න කියන ඕනේ දේ නම් ඉතින් නිකන් ටෙලින් කරොම යන්නේ නේ. ඒ විදිහට ප්‍රඥාව යෙදිලා මේක උවමනා දේවල් ඉතින් බලන්න වෙනවනේ නේද? ඔව් සමහරක්ලට උවමනාව නැති වුණත් අර ඒකක් බලනකොට ඊළඟ එක එනවනේ ආ මේක බලලා බලන්න ඕනේ මොකද්ද? එතකොට ඒක බලනකොට තව එකක් ඒ වගේම එකක් එන. එහෙම එහෙම. ඔව් ඒ සම්පූර්ණයෙන් කාමච්ඡන්දයට වැටෙනවා. මේ ඕකට නේ ඕකෙ නැගිටින්න මොකද්ද හොඳ බාවුනා. මරණ සතිය. ඒක නෙවෙයි. ආ නේද? ආ වීර චෛතසිකේ බලවත් කරගන්න. වීර චෛතසිකේ ඉස්සරහ ගාව විතක් ඇති කරගන්න. ඔව්. එතකොට ඒකෙන් නැගී හිටින්න පුළුවන්. ඒ කියන්නේ ඇහැට ඕනෑව දෙන ඇහැට ආහාරනේ දීගෙන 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 යන්නේ. ඔව්. ඇහැට ආහාර දෙන. ඔව්. ඇහැට ආහාර දෙන්න ඕනේ ඉතින්. නිරාමිස ප්‍රත්‍ය ආහාර ටික. ප්‍රත්‍ය ආහාර ටික. ඔව්. ඒත් හරි අමාරුයි ඒක. නැත් ඒක කරගන්න ඕනේ කොහොම හරි. ඉන් සිද්ධ වෙනුනේ. ඒ ඉල්ලන ටික ඔක්කොම දුන්නොත් පෙරදිලා ඉතුරු. ඉතුරු වෙලා පෙරදිලා තමයි සංගාමීති මතන්සෙයෝ එකෙන් පෙරදිලා. වීර්ය මුලට දාමු හිතක් ඇති කරගෙන එයින් අයින් වෙන්න. නේද? මේක ආදීනවයක් අවලන්න මේක බලන්න. බලන්න නේද? ආදීනවෙන් ඉස්සරණට යන්න. ඉස්සරණේ යන්න. ආදීනවෙන් ඉස්සරණේ ඊට පස්සේ මොකද්ද? පහක් තියෙනවනේ. ආදීන ඔව් ආස්වාදේ ආදීනවෙන් ඉඳ නිස්සරණේ අයිස්ලා යනවා එකේ. ඔහොහො එතකොට ඕක කඩා ගත්ත හැකි එක. හැකි නේද? ඕ. අනේ තුන් කිව්වනේ. හ්ම්. සාකම් සබ්බේ ධම්මා. අනේ සෝරි. සාම්ප්‍රදායික ප්‍රශ්නයක් අහන්න ලබන්න. එහෙනම්. එහෙනම්. නෝ thank you. ආ විසාම් සබ්බේ සංඛාරා දැන් අනිච්ඡාති කියලා නේ කියන්නේ. සබ්බේ ධම්ම කියනකොට චිත්තචෛතසික විතරද ඇතුල් වෙන්නේ එතෙන්ට? අනත්තානික සබ්බේ ධම්ම අනත්තානි කියනකොට එතෙන්ට රූප නේද? සංකත ධර්ම නේද? සබ්බේ එහෙන්නේ නැහැ. සබ්බේ ධම්ම අනත්තානි කියනකොට සබ්බේ ධම්මා එකට ඔයා නෙවෙයි ඔයා කියන කෑහෙනවා ඔයා කියන කෑහෙනවා විසක මිස්කින් කෑහෙනවා ඔව් විසක මිස්කින් කෑහෙනවා ආ එහෙමයි ඒක තමයි නේ ඒකේ මුලින් ඉඳන් වෙන්න පුළුවන් ආ දැන් එහෙනවා දැන් එහෙනවා ඔව් ආ දැන් එහෙනවා ඔව් සබ්බේ මුලින්ම කියන්නේ අපි මේ අනිත්‍යයි කියලානේ නේද? දුක්ඛ අනිත්‍යතනේ. එතනයි සබ්බේ සංඛාරා කියලානේ. ඔව්. සබ්බේ සංඛාරා අනිච්ඡාතිනේ නේද? සබ්බේ ධම්මාද අහන්නේ. ඔව්. ඉතින් අර ඔව් සබ්බේ ධම්මා අනත්තා කියලා නේ ඉන්නේ එතන. ඔව්. එතකොට එතන සංඛාරයි අනත්තානියකට එන්නේ සබ්බේ ධම්මා. එතකොට එකට එන්නේ චිත්ත චෛතසික විතරද නැත්නම් රූපත් වෙනවද? ඔව් ඔක්කොම ඉතින් ධර්මතා ටිකම එන්න ඕනේ නේද? චිත්ත චෛතසිකයක් කොහොමවත් පෙන්න බැහැනේ රූපයක් නැතුව නේද? නැතුව නේද? ඔව් ඔව්. එතකොට ඉතින් ඔක්කොම ටිකම දිනන්නේ සංස්කාර කියලා ඈ එතෙන්ට සංස්කාර කියලා දැම්මේ නැහනේ ධම්මා කියලා විතරනේ මං හිතන්නේ මේකයි මේ විශ්මයා කියන්නේ සබ්බේ දුක්ඛ අනිච්ඡාති සබ්බේ ධම්මා අනිච්ඡාති සබ්බේ සංඛාරා අනිච්ඡාති අයි සබ්බේ ධම්මා අනත්තාති කියන එකනේ ඔයා අහන්නේ
ඒක විතර අනත්තා කියන එක සංඛාරා අනිච්ඡාති සබ්බේ ධම්මා අනත්තාති කියලා නේ කියන්නේ ඔව් ඔව් අන්තිමේක අනත්තාති ධම්මා ඒකනේ ඇයි කියලා දා යහන්නේ ඔව් ඒක නේ ධම්මා වලට එන්නේ චිත්ත දර්ශික රූප තුනම එනවද එතෙන්ට ඇයි සංඛාරණදා ධම්මා දැම්මේ කියන්නේ සියලුම ධර්මයන් කැටි වෙලා එන්න ඕන නිසා ඒක රූප අයින් වෙන්න කීයටවත් විදිහක් නැහැ නේද අක්කා එතන දැන් චිත්තචෛතසික විතරක් අනාත්ම වෙන්න බැහැනේ රූපත් එක්කම ඒ ඔක්කොම ධර්මතා කියලා ගත්තාම ඉතින් ඔක්කොම එකහුව වෙනව නේද එතන ධම්ම කියන ගත්තාම අයින් වෙන කිසිම දෙයක් නැහැ සියල්ල කියන අර්ථයෙන්ම يعني රූප අයින් වුණොත් කොහොමද නාමේ පවතින්නේ? රූප අයින් වෙන්න බෑනේ නේ. ඔව් රූප ඒ තරකින් එහෙමනේ නේද? රූප අයින් වෙලා නාමේ ආවොත් එක පැත්තයිනේ නේද? ඔව්. ඔව් එතකොට නාම රූප ඔක්කොම එකහුවෙලා මේ ඔක්කොම ටික මේ අනාත්ම වශයෙන් දකින්න ඕනේ. ඒ කියන්නේ කොට නංගි ඒකේ නිර්වාණයි අයිති නෑ නේද අනත්තාති කියන එක සබ්බ ධම්මානත්තාති කියන එකට නිර්වාණ ධාතු අයිති නෑ නේද නෑ ඒක අසංකතයිනේ අසංකත ධාතු අසංකත ධාතුනේ ඔව් ඊට මෙහා ඒව ඔක්කොම සංකත වෙනම් ඔක්කොම ඉතින් අනාත්මයි දුක්ඛ ස්වභාවය බලන්නකෝ එතනදී කතා කරන්නේ සම්පූර්ණ මේ සංඛාර දුක්ඛය ගැනනේ එතකොට ඒ සංඛාර දුක්ඛය හැම වෙලේම අපි අල්ලගත්තොත් ඔය දැන් කොහොම ඔය දැන් අපි භාවනාව කියලා ගොඩ නැගුවොත් එතන සංඛාර දුක්ඛයක් තියෙනවා අක්කා. ඔව් එතන එතකොට දැන් අපි දුක් වෙනවනේ සම්පරක්ලට අනේ මට කරගන්න බැරි වුණා කියලා. එතනත් දුකක් සබාවනා කරන්නත් අපි මේ සංසාරෙන් එගොඩ වෙන්න මෙච්චර දඟලන එකත් දුකක් නේද? ඔව් ඒක තමයි. නමුත් අපි ඒකත් දුකක් විඳින්නේ නැහැ සෑහෙන නේද? ඔව් නිරාමිස වේදනාවක් වෙනුවෙන් තමයි දුක සම්පූර්ණ කරගන්නේ. හ්ම්. හැබැයි ඒක අර පහුර වශයෙන් අපිට ඕනේ. ඕන. ඔව්. අන්තිමට ඉතින් ගත්තොත් ඒකත් ගොඩ නැගිලා තමයි ප්‍රපංච විදිහට දැන් වාන්නේ මෛත්‍රියේ දිහ මොනතරම් ප්‍රපංච ගොඩ නැගෙනවද කියලා ඔව් ඒකයි අර විදර්ශනාවටම ආවහම සංඛාර දුක්ඛයත් ආවහම මේකත් කැඩිලා යනවා ඔව් ඒකයි සමතේදී ඉතින් අර ප්‍රපංච ගොඩ නැගෙනවනේ දැන් බුදුරජාණන් වහන්සේ කිව්වා මෙතන ගොඩ නැගෙනවා මම කිව්වහම මෙතන ගොඩ නැගෙනවා සියලු සත්‍යෝ කිව්වහම මෙතන ගොඩ නැගෙනවා හැබැයි මේ ඔක්කොම ගොඩ නැගිලා අන්තිමට ත්‍රිලක්ෂණයේ ගොඩ නැගෙනකොට සංඛාර දුක්ඛයක් විදිහට කැඩිලා යනවා කොච්චර ලස්සනද මේ දැක්කා එතකොට නංගී අපි දැන් කියනෝනේ සබ්බේ සංඛාරා දුකයි කියලා කියනෝනේ පුඤ්ඤාභි අපුඤ්ඤාභි ආනිඤ්ඤාභි ඔය ඔක්කොම පින් කරන එකත් පව් කරන එකත් එතකොට අපි හරියට විදර්ශනාව කරන්න නැතුව දැන් අපි අන්තිම විදර්ශනා කරනවනේ විනාඩියක් හරි දෙකක් හරි ඔව් ඒක කරන්න නැතුව අපි සමතේ විතරක් වැඩුවොත් අපි මේ භවයේ තවත් අපි භවේ නැති කරන්න කියලා තව භවය සකස් කරගන්න ගොඩක් දේවල් රස කරගන්නුනේ එහෙම නම් කියන්න බෑ අක්කා මොකද ඇයි ඒ අපි සමත වශයෙන් උත් ඒ කෙලස් කැඩෙන්න එක බලපානවනේ ඉතින් දැන් අපි බුදුරජාණන් වහන්සේ සිහි කරන හැම මොහොතකම ඊළඟ මෛත්‍රිය සිහි කරන හැම මොහොතකම ඒව නැතුව අපිට විදර්ශනාව නිකන් මැෂින් එකක් වගේ එක පාට යන්න බෑ අර පරිගුණේ මම කියන්නේ අර අපි ඒකට යොදන කාල සීමා විනාඩි දෙකක් වගේ නේද අන්තිමට පොඩ්ඩාගිනේ අපි කරන්නේ ඔව් ඔව් දැන් අර සමර්ථයට අපි ගොඩාක් වෙලා දැන් අපි විනාඩි 40ක් කරා කියමුකද 37ක් ඒකෙන් අපි විනාඩි දෙකක් විදර්ශනාව කරනවා විනාඩි 35ක් අපි සමතේනේ ඔව් දැන් අක්ක ටිකෙන් ටික සමතේ අරගෙන විපස්සනාවට බහගන්න ඔව් ඒක තමයි අපේ එකම අරමුණ
අර වගේ අනිත්‍ය වශයෙන් බලන්නකොක් මේ හිඳගෙන ඉන්න ඕනේ නෑනේ එනේන හැම අරමුණු හැම හැම අරඹ වෙන මේ ගහද ගලද මිනිහද හැම එකම වෙලා විපස්සනාට දාගන්න. එතකොට ගොඩාක් මේ අපිට මේ පරිසරයේ හම්බෙන ඔක්කොම මේ අනිත්‍ය සංඥා අනාත්ම සංඥා දානකොට ඔයාට ඒ ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ. හැබැයි අපි සමාධිමත් හිතක් ඇති කරගන්න ඕන හේතුව මොකද බුදුරජාණන් වහන්සේ මේ ඒ ඔය ධ්‍යාන හිත් බොහෝ සෙයින් සේවනය කරන්න කියලා දේශනාවල තියෙන්නේ. මොකද ඒ තුළින් කෙලෙස් කැඩෙන්න උපකාර වෙන නිසානේ. ඔව්. දැන් අපි අර විසිරුණු සිතකින් විදර්ශනා වඩනවට වඩා සමාධිමත් සිතකින්, ඒ කියන්නේ හිත එක තැන් වෙච්ච සිතකින් තමයි විදර්ශනා වැඩුවට හරියට කැඩෙන්නේ. අපි අර එහෙම කරා. ඔව්, කොයි දේත් එහෙමනේ. අර සංඝාර සූත්‍රය කියන්නේ යට තියෙන ගල් ටික පේන්න නම් වතුර පැහැදිලි වෙන්න එක. ඔව්. ඔව්, නිල් වගේ දිය කරපු මේ බේසමක යට තියෙන ගල් පේන්නේ නැහනේ. නැහැනේ. ඔව්. ඒක නිසා අරක පැහැදිලි වෙන්න වෙන්න යට තියෙන ගල් වැලි ඔක්කොම පේන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ඒක නිදහස් කළේ කෙලෙස් ස්වභාවය. ඔව්. ඉතින් මට තියෙන ප්‍රශ්නේ, ඉතින් අපි භාවනා කරනවා කරනවා සමහරක් වෙලාවට මට හිතෙනවා පොඩි සමාධියක් ඇරෙන්නේ ලොකු සමාධියක් එන්නේ නැහැ. එතකොට අපි මේ කරන භාවනාවේ එහෙම හිතන නරකයි. එතකොට සමහරක් වෙලාවට හිතෙනවා අයියෝ මොඳා නෝ එකත් විදර්ශනාට දාලා බලන්න ඕනේ, පසුතැවීමක් ඇති වෙනවා, මම ටිකක් කරගන්න බැරි වෙයිද, මැරෙන්නේ ඉස්සෙල්ලා සමාධියක් ඇති වෙයිද, මොකක් ඔන්නඔහම දේවල් ඉතින් හිතට එනවා. ඔව්, ඉතින් අක්කේ මර ටීවී බලනවා ඒව කරලා නීවරණය මේක රෙකෝඩ් කරනවා. ඔව්, එතකොට මේක ප්‍රශ්න වෙනවා. ඒක තමයි කුසල අරමුණකු යොදවන්න තියෙන්නේ. කුසල අරමුණක අපිට යොදවන්න බෑ අක්කා. කුසල අරමුණු හැම එකම ඒ විදිහටයි එන්නේ. අරමුණු අපිට වෙනස් කරන්න බෑනේ. කරන්න බෑනේ. ඔව්. අපේ වීතිය මුල හරියනේ පංචාද්වාර වර්ජණය වෙනකන් අපිට ඔය චිත්ත වීතිය ගැන දන්නවනේ නේ. ඔව්. එතකොට දීපඤ්ඤ විඥානහන්දනේ, දීපඤ්ඤ විඥානහන්ද අපිට ඒක කරන්න. ඔව්. භවංග සිතේ භවංග චලන උපච්ඡේද පංචදාර වර්ජනය, ඊට පස්සේ චක්කු විඥානය වෙනකන් විතරද අපිට, මට දැන් එක මතක නෑ අවස්ථාව ඉදිරි. ඔව්. ඊට පස්සේ සම්පටිච්චන සම්තිරණ, ඒවා අපේ හිතේ පුරුදු කරපු විදියට යන්නේ නේද? දැන් අපි හිත පුරුදු කරලා තියෙනවා නම් ටීවී බලන්න, ඒකෙන් සතුටක් පොඩි සතුටක් ගන්න. එතකොට ඒක රියනවා නේ. ඔව්, ඒක තමයි අක්කා. ඔව්. එතන ඉඳන් කොයි වෙලේද මට ඒක කඩන්න පුළුවන් අවස්ථාව මට මතක නෑ. දැන් අපි කාලෙකින් අපි ධර්ම කරේ නැති නිසා. ජවනි නිසර නේද? සම්තීරණය වෙනස් කරගන්නත් පුළුවන් හරිනේ. ඔව්, චක්කු විඥානය වෙනස් කරන්න බෑනේ ඉතින්. බෑනේ. ඔව්, එතනට එනකන්. ඔව්, ප්‍රඥාව එනහම තමයි, ඒ කියන්නේ ආරම්භණය කුසල ආරම්භණය ගන්න බෑ. ආරම්භණය කොහොමද එකයි, හිත යෙදුණු කුසල් වෙනවා, හිත නොයෙදුණු අකුසල් වෙනවා. එනවා. එතකොට සම්තිරණ අවස්ථාව වෙන, ඒ කියන්නේ අපි දැන් මේක රූපයක් ඇදලා මෙතන ඇවිල්ලා චක්කු ප්‍රසාදයේ ගැටුණා, මෙතන ඇති වෙනවා චක්කු විඥානේ. එතනින් එහාට අපි ප්‍රඥාව යෙදුවොත් කඩන්න පුළුවන්. ඔව්, ප්‍රඥාව යෙදුණා. ඔව්, හිත මේ ප්‍රඥාව යෙදුණා කුසලයට බර වෙනවා, නැත්තම් අකුසලයට බර වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් හිත අකුසලයට බර වෙනවා. ඔව්.
ඒ කියන්නේ අපි සසරේ පුරුදු කරලා මදි නිසා. මදි නිසා නේ. ඒකයි ප්‍රශ්නේ දැන් මෙහෙම දැන් කවුරු හරි කල්යාණ මිත්‍රයෙක් ඉඳගෙන අපිට බලම දේශනා කරනවා නිතර බණ අහනවා එහෙම නිතර නිතරව භාවනා කරනවා එහෙමනම් උපේස්ත ගොඩක් ලාට කුසල අරමුණට තියෙනවා අර එහෙම නැතුව අපිට ඔහි කාලය තියෙනවා නම් උනන්ද දෙයක් බලන් එහෙම කරනකොට අරකට නැඹුරු වෙනවා අපේ හිතේ අර මේ සතුට පොඩි සතුටට අපි රැවටෙනවා අපි කියන්නේ බෑ මම ඕ ඕ ඉතින් පොඩි ආස්වාදයක් කාමයන්ගේ ආස්වාදයක් තියෙනවා කියලා බුදුරජාණන් නේද ඔව් ඔව් ඒකනේ ආස්වාදයේ බලලා දින මේ බලන්නේ දැක්කින්න කියන්නේ නේද ඕ හ්ම් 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 අනේ හොඳයි නම් ගෙහනම් යක් සිද්ධ වෙනවා තා කරලා දුන්නට නරේ හොඳයි සෝරි හිමා තේරුම් ගන්න ඉතිස්කෝලේනේ ඔව් සරණයි තේරුම් ගන්නයි මහන්සි යතිනි ඔයාට සෝරි ආ කරදර කරා ගොඩාක් පින් අප්‍රමාණ පින් නැන්නේ හොඳයි සමාවෙන්නේ ඔබක් වැයුණානේ ඔව් නේද සෝරි ආ පහත් ළඟ සෝරි කියන්නේ 10 මාරද ඔය දානවල තේරුම් ගන්නයි ගන්නයි හන්සි